Rashi's Cookery. Hi කොහොමද මොනවද ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ තාමත්ම රසවත් කෑම. මේක ඔයාලට හවසට තේ බොන වෙලාවට හදලා කන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට විශේෂ අවස්ථාවකට උනත් හදන්න පුළුවන් රසමරස කෑම. ඒ වගේම ඔයාලට මේක අඩුම කාලෙකින් ලොකු වියදමක් යන්නෙත් නැහැ. ඔයාලට පැයක වගේ කාලයක් ඇතුළත හදාගන්න පුළුවන් රසමරස කෑම. මම අද හදන්නේ chocolate donut එකක්. අපි බලමු කොහොමද මේ chocolate donut එක හදන්නේ කියලා සහ මේකට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. අපිට මේකට අවශ්‍ය වෙනවා පාන් පිටි ග්‍රෑම් 400ක්, ඒ වගේම සීනි මේස හැඳි 6ක්, බිත්තරයක්, ඒ වගේම බේකින් පවුඩර් මේස හැන්දක්, පොල් තෙල් මේස හැඳි 2ක්, වතුර වට අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. ඒ වගේම මට ගානිෂ් කරගන්න මේකට චොක්ලට් සහ ස්ප්‍රින්කල්ස් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට පිටි බෝල් එක අරගෙන මේකට සීනි මේස හැඳි 6 එකතු කරගන්නවා. මම මේකට බේකින් පවුඩර් මේස හැන්දකුත් එකතු කරගන්න. මේ තුන මම හොඳින් මික්ස් කරගන්නවා. මේ විදිහට ටික වෙලාවක් මේක හොඳින් මික්ස් කරගෙන මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. ඒකත් අපි හොඳින් මික්ස් කරගමු. දැන් මම මේකට වතුර පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඔයාලට මේකට අවශ්‍ය නම් ෆ්‍රෙෂ් මිල්ක් උනත් භාවිතා කරන්න පුළුවන්. මේ පිටි මිශ්‍රණය මම හොඳින් අනා ගන්නවා. මම මේ විදිහට වතුර ටික එකතු කරමින් මේ ඩෝ එක හදා ගන්නවා. මේ ඩෝ එක හොඳින් නීට් කරගන්න ඕනේ. විනාඩි 2-3ක් වගේ කාලයක් ඔයා මේක හොඳින් නීට් කරගන්න. දැන් මම මේක නීට් කරගෙන ඉවරයි. දැන් මම මේ වෙලාවේදී බෝඩ් එකක් අරගෙන මේකට පිටි ටිකක් මේ විදිහට දාගන්නවා. ඔයාලට මේක පැන්ට්‍රි টොප් එක උනත් භාවිතා කරලා හදා ගන්න පුළුවන්. මම මේ ඩෝ එක විනාඩි 15ක් වගේ වහලා තියලා තමයි ගත්තේ. ඊට පස්සේ මේ විදිහට ටිකක් ඩෝ එක නීට් කරගන්නවා. දැන් මම මේ ඩෝ එක ටිකක් තුනී කරගන්නවා. මේ ඩෝ එක ගොඩාක් සිහින් විදිහට තුනී කරගන්න එපා. යම් මට්ටමක ඝනකමින් යුක්තව තමයි ඔයා මේ ඩෝ එක හදාගන්න ඕනේ. මෙන්න මේ වගේ ඝනකමක් ඔයා තියාගන්න. දැන් මම මේ විදිහට රවුන්ඩ් ටික කපාගෙන වෙන් කරගන්නවා. ඔයාලට මේ විදිහට පාන් පිටි ග්‍රෑම් 400කින් ඩෝනට්ස් 16ක් වගේ හදාගන්න පුළුවන්. මේ විදිහට මම දිගටම මගේ ඩෝනට්ස් ටික කපාගෙන වෙන් කරගන්නවා. දැන් මම මේ විදිහට මේකේ මැද රවුන්ඩ් ටිකක් කපලා ඉවත් කරගන්නවා. මේ විදිහට දිගටම මට අවශ්‍ය ඩෝනට් එකේ මම මැද රවුමත් ඉවත් කරගන්නවා. දැන් මම ඩෝනට්ස් ටික කපාගෙන ඉවරයි. ඊට පස්සේ මම මේ විදිහට ට්‍රේ එකක් අරගෙන මේකට පාර්ච්මන්ට් පේපර්ස් දෙකක් දාගන්නවා. මම මේකට පාර්ච්මන්ට් පේපර්ස් දාගන්නේ මොකද මම මේක ගැඹුරු තෙලේ තමයි මේ ඩෝනට්ස් බැදගන්නේ. ඒ නිසා තමයි මේ විදිහට පාර්ච්මන්ට් පේපර්ස් දාගන්නේ. දැන් මම මේ ඩෝනට්ස් ටික බැදගන්න තමයි හදන්නේ. ඒකට මේ විදිහට භාජනයක් ලිපේ තියලා මේකට අවශ්‍ය ප්‍රමාණයට මම තෙල් එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වෙගෙන ඉද්දි මම මගේ ඩෝනට්ස් ටික මේ විදිහට ගැඹුරු තෙලේ බැදගන්න. මේක හොඳින් දෙපැත්ත දාලා බැදගන්න. දැන් මගේ ඩෝනට් එක රන්වන් පායට ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේක මේ විදිහට ඉවතට ගන්නවා. මම මේ විදිහට එකිනෙක අරගෙන මගේ ඩෝනට් සියල්ලම මේ විදිහට බැද ගන්නවා. ඔයාලට පේනවා මේ විදිහට රන්වන් පාට එනකම් හොඳින් බැද ගන්න. දැන් මම මගේ ඩෝනට්ස් ටික බැදගෙන ඉවරයි. දැන් මම මේක ගානිෂ් කරගන්න තමයි හදන්නේ. මම මේ විදිහට මෙල්ටඩ් චොක්ලට් එකේ මේ විදිහට මම ඩෝනට් එක චොක්ලට් තවර ගන්නවා. මේ විදිහට මම එකිනෙක අරගෙන මගේ ඩෝනට් සියල්ලම මේ විදිහට චොක්ලට් තවර ගන්නවා. ඊට පස්සේ මම මේ සියල්ලම පොඩි සැරසිල්ලක් විදියට ස්ප්‍රින්කල්ස් ටිකක් දාගන්නවා. මේ තියෙන මම අවසානයේදී හදාගත්ත මගේ ඩෝනට්ස් ටික. ඇත්තටම මේක ගොඩාක් ලස්සනයි. මේකට පොඩි බබාලා උනත් ගොඩාක් කැමති වෙයි. ඔයාලට හවස තේ බොන වෙලාවට කන්න පුළුවන්. ඒ වගේම විශේෂ අවස්ථාවකට උනත් හදලා වාට දෙන්න පුළුවන්. ගොඩාක් රසවත් කෑම. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා රස බලලා මගේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මගේ යාළුවෝ අතරත් share කරන්න. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු.